වඩින්න. උතුම් වූ මාතෘ දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ, මගේ භාග්‍යවතුන් වහන්සේගේ සුද්ධ වූ මෑණියෝ දිවේ සෙලන්න සුන්දර බිමට අපි සද්ධර්මයේ දේශනා කරන්නයි මේ සූදානම. සාදු සාදු දෙවියනේ, දිවෙස් සෙලන්න, දිවෙස් සෙලන්න. කතරගම පුද බිමට අධිග්‍රහිත වූ උතුම් දෙවියනේ, මහසෙන් දෙවියනේ, කතරගමෙන් වඩින්න අපේ ගම්වරේට සූදානම් මිථ්‍යා දෘෂ්ටිය කඩන්න. ඔව්, සම්මා දිට්ඨියට ගේන්න සූදානම්. අධිග්‍රහිත වූ කතරගම දෙවියෝ, ඔබ නොදන්න දෙවියෝ, මහසෙන් දෙවියෝ. ඔව්, මහසෙන් දෙවියෝ. ඔව්, මහසෙන් දෙවියෝ දිවෙස් සෙලන්න සුද්ධ භූමියට එකතු වෙන්න ඉෂ්ටකාමී දෙවියනේ සූදානම් බුද්ධ වන්දනාවට. සාදු සාදු සාදු. හොඳයි. ඔබේ ජීවිතේ වාසනාවකට හරවන පුණ්‍යවන්ත භූමියක්. පින්වතුනි, ඔබ ඉතාමත්ම අවබෝධයෙන් මේ ගමන යන්න ඕන. මතක තියාගන්න, ඔබේ සුද්ධ භූමිය අද කොච්චරනම් දෙවියෝ වැඩියද? හැමතැනම.